සුහදතාව බිඳෙනවා. ඔය අතර එහි සිදුවන දෑ දිවසින් දකින දෙදෙව්ලොවට අධිපති ශක්‍ර දෙවියන් දසත ආලෝකමත් කරමින් එක්වරම එතන පෙනී සිටින්නේ දානව රකුසු තෙම අන්දමන්ද කරවමින්. ඔය අංක 9 දරන සිතුවම දැන් මේ විස්තර කරවන්නේ එම අවස්ථාවයි පින්වතුනි. නවති නොයම්බල රාජ්‍යය උතුම් ගුණ ඇති පතිව්‍රතා ධර්මය මැනවින් සුරැකී ඔය රජසුව අතහැරව තගේ ස්පර්ශයකින් හෝ ඇයව නොකැලසව. එසේ නොවුවහොත් මේ වජ්‍රායුධයෙන් තගේ හිස සත් කඩකට පළමි. යව, වහා යව මෙතනින්. ශක්‍ර දෙවිඳුන්ගේ තේජානුභාවයටත් සිංහ ගර්ජනාවටත් බියෙන් වෙවුලා ගිය දානව රාක්ෂයා මොහොතක් හෝ එතන නොරැඳී අහසට පැන නැග අතුරුදන් වුණා. සම්බුලාව හට ඉදිරියටත් පදනම් රැකගෙන ජීවත්.